යාළුවනේ මේ අද පොඩි වෙනස් වීඩියෝ එකක් කරන්න හිතුණා මේ ඔයාලට අරන් හිතුවා මේ අපි සතියෙම කාපු කඩජෝරු. ඒ කියන්නේ ඔයාලා දන්නවා කඩජෝරු කියන්නේ අපි කඩෙන් අරන් එක එක කාපු කෑම ඔයාලට මොනවද කියලා අරගෙන හිතුවා. ඉතින් මේ අපි සඳුදාගෙන ආපු කෑම මේ අපි සඳා හවස් දවල් මං වැඩ ඇරලා එන ගමන් වඩේ ගෙනාවා. උඳු වඩේ පරිප්පු වඩේ දෙක ගෙනාවා. ඉතින් මේ අපේ සඳුදා කාපු කඩජෝරු. ඒකත් එක්ක උඳු වඩේ කන්න තියෙන්නේ. පරිප්පු වඩේත් එක්ක හොඳයි. නේ ඉතින් අපි වඩේ කාලා තේ බොන්න හදන්නේ. අද ගෙනාව මේ පරිප්පු වඩේ 3යි උඳු වඩේ 3යි එක්කෙනාට එක ගානේ අපේ කංකරච්චිලින් කරගෙන. මේ දෙන හැමදාම කන්න ඕන මොනවද කන්න කරනකොට යා දෙේ දැන් සුදු තිලනවා මගේ. ඔය සුදු තිල් දුන්නේ සේපාර මේ වඩේ ගෙනාවා. අප්පට සිරි කර පිංච කොලේ යන්න හම්බුනේ. අපි ඉන්න කවන්නේ අම්මිරිස් නේද? ඔන්නේ අසයි. අයින් වැඩේ කොහොමද? මේක මේ අර සමහර වෙලාවෙ සැර නෑනේ. මේක සැර ටිකක් කාගෙන යනකොට එනවා සැර. මිනිස් තිබ්බනම් හොඳයි කියලා. දැන් යකා බා. පරිප්පු වැඩ පිටින් තියෙනවා හොඳයි ඒක. කන මේක. රස්නේ යනකොට මාර සරිප. එංග නිකන් පිච්චිලා යනකොට සුපර් ටේස්ට්. ඊට පස්සේ යන්නේ මේ අඟහරුවාද අපි මට අඟහරුවාද යාළුවෙක්ගෙන් රාමෙන් පැකට් එකක් කවුරු මේ කොරියන් රාමෙන් පොඩි පැකට් එකක් ෂේෂේ පැකට් එකක් අපි මීට කලින් කොරියන් රාමෙන් කාලා නැහැ. ඉතින් මට හිතුණා අද ගෙදර ඇවිල්ලා හවස මං අපි try කරලා නිකන් කොහොමද බලන්නේ මේකට මේ උණු වතුර තමයි දාන්න ඕනේ කියලා යාළුවෝ නම් කිව්වේ. ඇත්තටම අපිට අයිඩියා එකක් නැහැ කොහොමද හදන්නේ කියලා මේ චූටි පැකට් එකක් නිසා අපි වැඩි ඒ ගැන හොයන්න ගියෙත් නැහැ. අපි මේ විතර උණු වතුර ටිකක් දැම්මා මේ වැඩේ කියන්නේ අපි අතින් වතුර වැඩි වුණා. ඊට පස්සේ ඉත දියරහා වගේ ආවා ඒ පාර මේ අපි කරපෙඩේ මේ අපි ගා තිබ්බ ඔරිගාමි පැකට් තිබ්බ මේ ඒවා චුට්ටකුත් දාලා මේ තක්කාලි සෝස් දැම්මා තක්කාලි සෝස් දාලා ඒ පාර පොඩ්ඩක් හදාගත්තා ඒ පාර නම් වැඩි එච්චර අවුලකුත් නැහැ මේ රසට ආවා අපි වතුර චුට්ටක් අඩු කරා අපි ඇති වතුර වැඩි වුණා ඊට පස්සේ අපි වතුර චුට්ටක් අඩු කරලා ඊට පස්සේ අර ඉතින් තක්කාලි සෝස් දාලා මේ ඔරිගානෝ ටිකක් දාලා එහෙම හදාගත්තම වැඩේ එලකිරි ටේස්ට් එකට ආවා මේ මේක සුප් එක වගේ එකක් මේ සුප් ඒ අර වතුර එක නිකන් සුප් එකක් වගේ වෙලාවට ඊට පස්සේ ඒක හරි රසයි වතුර ටික මේ නූඩල්ස්ත් හොඳ ටේස්ට් එකක් තිබෙන්නේ ගැටලුවක් නැහැ මේ අපි අර ගොඩක් හොයන්න ගිහින් මොකද පොඩි සැෂී පැකට් එකක් ඔය තමයි මට හම්බෙච්ච නිසා ඔය ඉතින් යාළුවනේ මේ අපේ බදාදා දවස මේ බදාදා නම් කෑම ගොඩක් වැඩි අපි දවල් ඉස්කෝලේ යනකොට අරන් ආවා වොන්ඩකෝන් අපි ආසම අයිස්ක්‍රීම් ජාතිය මෙන්න මේ වොන්ඩකෝන් එක එලිෆන්ට් හවුස් එකේ ඉතින් අපි දවල් එන ගමන් වොන්ඩකෝන් තුනක් අරන් ආවා කන්න අපි දැන් හදන්නේ වොන්ඩකෝන් කන්න ඉතින් යාළුවනේ මේ වෙන දවස් නේ බදාදම තමයි බදාදා ඊට පස්සේ හවස තේ බොන වෙලාවට මට හිතුණා අපි ගෙවල් ගාව බේකරියක් නෝ මේ පොඩ්ඩක් යාට දුර යන්න ඕනේ මට හිතුණා බේකරි මොනවද ගේන්න ඕනේ කියලා ඉතින් මම බේකරියට ගිහිල්ලා හවස රෝස් පානුයි ඥානකතා ගල්බනිස් ඥානකතා එකයි ගල්බනිස් දෙය අරන් ආවා මේ ඉතින් මේ තමයි අපේ බදාදා දවසේ අපේ කඩචෝරු ටික ඉතින් අපි දැන් අපේ ටී ටයිම් එක රස විඳින්න යන්නේ
අපේ අද ටී ටයිම් එක රෝස් පානොයි ගල් බනිසුයි රසයිසද රසයිද නෑ ඒක බොරු මැද පොඩ්ඩක් හරි අඩුයිනේ මැද මෙලකීගේ මැද සොෆ්ට් මැද වටේ එක හයියක් තියෙනවා මැද ඒක සොෆ්ට් උනාට ඒක රසයි නෑ මැම් මැද විතරයි මෙලකට තියෙන්නේ වටේ හොඳට ක්‍රිස්පි තියෙනවා වැඩි නෑ එක හෙට ප්‍රවෘත්තියක් ආවේ ගල් බනිස් එකක් ඉරවි බිරිය මරුට කියලා එහෙම සතුටු කනකම hina වෙන්න පෙවුදිය ඉතින් යාළුවනේ අපි බ්‍රහස්පතින්දා නම් මුකුත් කඩජෝරුවක් කෑවේ නෑ ඊට පස්සේ අපි සිකුරාදා ගෙනාවා මෙන්න මේ විදිහට ඇපල් කේක් ඔයාලා අපේ ඇපල් කේක් වීඩියෝ එකක් වෙනම මම ඇපල් කේක් ගැන කරා ඒකේ ලින්ක් එක පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ඉතින් මේ තියෙන්නේ අපි සිකුරාදා කාපු ඇපල් කේක් ඔයාලා ඇපල් කේක් වීඩියෝ එක බලනවා නම් ඔයාලා දකින්න ඇති මේ ඇපල් කේක් එක ඉතින් අපි සිකුරාදා ඇපල් කේක් කන්න යන්නේ අනිත් මේ තියෙන්නේ අපි දැන් 3කින් ගත්ත අපේ ඇපල් කේක් ටික. මේ සුමුදු ස්නැක් බාර් ඊට මේ දෙක එකක් මේක සවුත් සිලෝන් එක. මේක සවුත් සිලෝන් එකෙන් මේක රීටල් ලංකාවකින් අපි මුලින්ම මේ සුමුදු එකේ ගැටු කේක් වලින්ම ලස්සන මල දාලා තියෙනවනේ අනේ මලක් දාලා මැදට මේ පොඩි ජෑම් ටිකක් දාලා එහෙම තිබ්බේ මෙතන ලස්සන තිබ්බා. මේ තියෙන එතන මේ දැන් ඔය පොඩ්ඩක් වань මේක මේ චොකලට් දාලා තමයි හදලා තියෙන්නේ මේ කේක් මැද මේ කේක් එක චොකලට් දාලා හදන්නේ ඔයාලට පේන ඇති මම අතට අරන් පෙන්නන්න චුට්ටක් ඔව් අර ඇපල් කේක් හදන්න සාමාන්‍යයෙන් ඇපල් කේක් බරයි සාමාන්‍ය මේ අර ස්පන්ජ් වගේ නෙමෙයි හොඳ බරට තියෙනවා බරයි දැන් හැබැයි මේක බර අඩුයි මේක බර අඩුයි අර මම අනිත් දෙක මේ අනිත් දෙක නම් හරි බරයි ගොඩක් බරයි කාලම් වල මේ හේතුවේ තියෙන්නේ මේ තියෙන මේක චොකලට් එක හදලා තියෙන්නේ මේ උඩ මේ මෙහෙම මේ චොකලට් ග්ලේස් එකක් වගේ මෙහෙම දාලා තියෙනවා පස්සේ වටේ එහෙම නෑ මෙතන උඩ මේක තියෙනවා අපි ඉතින් චුටි කලක් කාලා බලමු මම මම එහෙම තමයි නම් හොඳ ළමයි වැඩිය කන්නේ සුදුට පිස්සු සුදු කියන දන මෑන්ස නැහැ යා කාලා නෑනේ මීට කලින් සුදු මීට කලින් කාලා නැත්නම් මේ ඇපල් කේක් මේ අනිත් දෙක අපි try කරලා බලමු ඉස්සර නම් මේක පට්ටම් පැන් රහයි ඒ කියන්නේ මේ සාමාන්‍ය එකක් කන්න බෑ කෙනෙක්ට ඉස්සර මම මේ මට භාගයක් කනකොට ඒ කියන්නේ හොඳට ඒ තරම් මේ කියන්නේ මත් වෙනවා වගේ ඒ තරම් පැන් රහයි හැබැයි දැන් එහෙම නෑ දැන් මේක මම කියවා මේ පැන් රහක් නෑ ෂේප් පැන් රහ පුරුදු මේක නම් හොඳයි හැබැයි පැන් රහ වැඩිත් නෑ අලුත් නෑ ගාන දෙනවා මේකේ ප්‍රයිස් එක මේක 80යි මේක රුපියල් 80යි ඉතින් අන්න මේ තියෙන්නේ අපි ගත්ත අනිත් ඇපල් කේක් එක ඒ අතරේ අපේ සුදු හොර රහසේම අනිත් එකට වැඩේ දෙනවා ඒකට වඩා ප්‍රමාණය ලොකුයි කාටි සහැල්ලුයි මේක නිකන් ඇපල් ගෙඩිය මේකේ දැක මේක මේ අයිසිං ග්ලේස් එක දාලා තියෙන නිසා මේක කුඩු වෙන පොඩ්ඩක් මං කටමයි දෙකක් වයින් මං කා කොහොමද කිව්ලෙත් ඒක කිව්ල හොඳයි නේ කඩ වෙලානේ ඔකයි සෝරි ලොකුයිද ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපේ අන්තිම කඩචෝරු සෙට් එක මේ සෙන්සුරාදා දවසේ ඉතින් සෙන්සුරාදා මං උදේ ගිහිල්ලා කිඹුල මයිස් කෙනාව කන්න හැබැයි කිඹුල මයිස් වලින් ඉවර නෑ මොකද තව තියෙනවා දැන්ට මේ උදේ සෙන්සුරාදා අපි තේ වෙලාව
ඉතින් සෙන්ස් වාදා මේ අපේ අම්මලා ගෙදර ආවා. ඒ ගේනකොට වණ්ඩු කේක් ගෙනාවා. මේ තියෙන්නේ ඒ වණ්ඩු කේක්. ඇත්තට වණ්ඩු කේක් කරන් සුපිරි මාරසයි හොඳට තිබ්බා. ඇත්තටම මතක් වෙනකොටත් පට්ටාසයයි පාර කන්න. ඉතින් ඔන්නෝම තමයි අපේ සතියේ කඩජෝරු වීඩියෝ එක මේ විදිහට කරන්නේ. ඉතින් ඔයාලත් කඩෙන් කාපු කඩජෝරු જાති නම් පල්ලෙහාන් කමෙන්ට් කරන් යන්න. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් දැන් subscribe කරලා bell icon එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම TikTok එකේ අපිට පළුවන්න බැලපු ඒ සහෝදරියට ඇත්තටම තෙරුවන් සරණයි. එහෙනම් අපි ගිහින් එන්න. ඔයාලට සුබ දවසක්. ගොන්සෝස්